ළමයාගේ ටැමිල් වලට විතරක් මෙච්චර ලකුණු අඩු ඇයි? හායි. ඔයා නේද ක්ලාස් ෆස්ට් වුණ නිපුණිගේ අම්මා? ඔව්, මම තමයි නිපුණිගේ අම්මා. අනේ සතුටුයි අක්කේ. මගේ පුතා සඳුන් එයාගේ අනිත් සබ්ජෙක්ට්ස් ඔක්කොටම හොඳට ලකුණු තියෙනවා. ඒත් ටැමිල් වලට ලකුණු අඩු නිසා පන්තියේ රෑන්ක් එකත් සෑහෙන්න පහළට ගිහිලා තියෙන්නේ. ඒ නිසා පුතා ගොඩක් දුකින් ඉන්නේ. නිපුණිට නම් ටැමිල් මාරම දැනුමක් තියෙන්නේ. මේ පාර ටැමිල් ප්‍රයිස් එකත් නිපුණිට නේද? කොහොමද අක්කේ නිපුණි මේ තරම් ලස්සනට ටැමිල් කරගත්තේ? ඔව් නංගි. මම නිපුණිට ශිෂ්‍යත්වය ඉවර වුණ ගමන් චින්තා මැඩම්ගේ දෙමළ බසට පදනම කෝස් එකට ඇතුළත් කරානේ. අන්න ඒ නිසා තමයි දුවට මේ තරම් ලේසියෙන් ටැමිල් වලට ලකුණු ගන්න පුළුවන්. අනේ ඇත්තද අක්කේ? මොකද්ද ඒ කෝස් එක? පොඩ්ඩක් ඉන්නකෝ. මෙන්න මේ පොත තමයි ඒකෙදි පාවිච්චි කරන්නේ. මේ කෝස් එකේදී කරන්නේ ටැමිල් වල බේසික් ටික මුල ඉඳන්ම හරිම සරලව දරුවන්ගේ ඔළුවට දාන. අනිත් එක තමයි මේකෙන් පස්සේ දරුවන්ට ලියන්න කියවන්න හැම දෙයක්ම පුළුවන් වෙනවා. චින්තා මැඩම් කියන්නේ හරිම ආදරණීය ගුරුවරියක්. හැම දරුවෙක්ටම ආස හිතෙන විදියට සරලව හැම පාඩමක්ම කියලා දෙනවා. ලංකාවේ වැඩිම ළමයි ඉන්නේ මේ කෝස් එකේ. අනේ ෂෝක් පොත. මේ පොත කොහෙන්ද අක්කේ ගන්න තියෙන්නේ? මේ පොත හොයාගන්න එක එච්චර අමාරු නෑ නංගි. ඕනම ප්‍රධාන බුක් ෂොප් එකකින් මේක මිලදී ගන්න පුළුවන්. මේ කෝස් එක ඉවර වුණාට පස්සේ තමයි හය වසර පන්තියේ වැඩ ටික පටන් ගන්නේ. ෂා මාරයිනේ අක්කේ. මේ වගේ ආදරෙන් උගන්වන ටීචර් කෙනෙක් ගාවට දාන්න ලැබෙන එකත් ලොකු දෙයක්. කොහොමද අක්කේ කෝස් එකට ජොයින් වෙන්නේ? වැදගත්ම දේ තමයි චින්තා මැඩම් මේ දෙමළ බසට පදනම කියන කෝස් එක කරන්නේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී. කිසිම මුදලක් අය කරන්නේ නෑ. මෙන්න මේ පොතේ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාටත් පුළුවන් සඳුන්ව ෆ්‍රී මේ කෝස් එකට රෙජිස්ටර් කරගන්න. අනේ ඇත්තටම වටිනවා අක්කේ. මං අදම මගේ ශිෂ්‍යත්වය ලියපු අනිත් පුතාවත් රෙජිස්ටර් කරන්නම්. ගොඩක් ස්තුතියි අක්කේ. පාඨමාලා ආරම්භය එක කණ්ඩායම සැප්තැම්බර් 2 බදාදා පස්වරු 5:30ට, දෙක කණ්ඩායම සැප්තැම්බර් 5 සෙනසුරාදා පස්වරු 6ට. The most trusted Tamil class in Sri Lanka.